ආයුබෝවන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ සිදු දරාමගේ YouTube channel එකේ මම අද කතා කරන්න යන්නේ AL විභාගයේ සංයුක්ත කන්දේ ශුද්ධ ගණිතයේ කොටස වලට පාඩමක් කරන වර්ග සංඛ්‍යා ගැන පාඩමක්. ඉතින් නම් මේ මාළියත් මම මේ ගෙනාවේ දෙවෙනි කොටස මම මේ ගිය සතියේ පළවෙනි කොටස ගෙනාවා. ඉතින් පළවෙනි කොටස කරේ පොඩි නිවැරදි කිරීමක් කරන්න සිදු වුණා. K වර්ග දෙන 4 K දෙන 8 මම ගත්තා B වර්ග දෙන 4 6 පිළිතුර. ඒතර මට ආවේ මොකද? ශ්‍රී 16 කියන පිළිතුර. ඒ කියන්නේ බිඳුවට කුඩායි. එහෙනම් මේකට මම කියන මොකද? සංකීර්ණ මූල ඇති. ඒතර මම නම් මේ වලි විශේෂ අවස්ථාවක මේක සංකීර්ණ මූල තියෙනවා අනිවාර්යයෙන් මේක ලැබෙන x දාන ඕන මගයකට අපිට ලැබෙන්නේ ධන පිළිතුර කියලා. නමුත් මේක පොඩ්ඩක් මතක තියාගන්න මේ වලි මේකේ x දාන ඕන මගයකට ධන පිළිතුර තමයි ලැබෙන්නේ. නමුත් අනිවාර්යයෙන්ම x වර්ගයේ සංකුරකයේ තියෙන x වර්ගයේ සංකුරකයේ විශාල බිඳුව වෙන්න ඕන. එතකොට තමයි අපිට ලැබෙන්නේ ධන පිළිතුර. x වර්ගයේ සංකුරකයේ කුඩා බිඳුව නම් අපිට ලැබෙන ඍණ පිළිතුර. ඒක මත තමයි කරන්නේ නිවැරදි කිරීම සිදු කරන්න ඕන උනේ. මම දැන් කියා දුන්න නිවැරදි කිරීම ඔකට තවත් පැහැදිලි වෙනවා. ලබන සතියේ කියන වීඩියෝ එකේ වර්ග සිත කොටසේ. ඒකෙන් ඔකට මේක මනාව අවබෝධ කරගන්න පුළුවන්. ඉතින් අංගි මල්ලි අද පාඩම් පටන් ගන්න කලින් ඔකට කියන්න දෙනවා. මගේ YouTube channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. तो अभी इलाकाली पोडक मतकर मूल के मूल गुणित क्या मुखाद दिल्ली एक साधारण बी एक साधन सी समान बिंदु के लिए वर्ग समीकरण मे के मूल अभी अलग सह बीटा के लिए मूल एक ऋण बी बेदी में इवागे में मूल गुणित क्या सी बेदी में किया मेक होंगी मदद पार्टी मूल अलफा सह बीटा वर्ग समीकरण को अभी कहूँ तो गुड़ना एक्सट्रीन अल्फा एक्सट्रीन बीटा सामान है बिंदु के लिए आकार लिया गया तो मूल या अनिवार्य बिंदु सामान मे होगा साधक बिदला पुलवा तो सामान्य समीकरण एक्सट्रीन देख एक्सट्रीन तुन सामान है बिंदु की तो आप एक्स सामान है देख किया मूल या इवागे में एक सामान है तुन किया मूल या मदद अन्य मैं खेल दी मदद मैं अल्फ किया मैंने देख वगे खत्म है मैं बीट किया मैं देख वगे खत्म है मैं तुन वगे खत्म है तो अभी एक लिया एक्सट्रीन एल्फ सह एक्सट्रीन बीटा अभी दिन मेरे सुलक लखना मेरे सुलक पास कटेना एक्स वर्ग ऋण एल्फ दान बीटा एक्स दान एल्फ बीटा सामान बिंदु किला इतना कटेन बोलवा मेके पुटे दस मुखद तुरा वर्ग समीकरण अभी साधारण अभियंधाल साधारण मूलद वर्ग समीकरण साधारण मूलधाल सुलक पास कटेन मेना मिथुन एल्फ दान बीटा एल्फ गुण बीटा टोटल मत मिथन मूल एक मिथन मूल गुणित मल्ली वर्ग समीकरण एक्स वर्ग ऋण मूल एक एक्स धन मूल गुणित मेन मे का वर्ग समीकरण गुड नीचा पहास हय मूल वर्ग समीकरण गुड नीला तर कटे कोहमद खराने मे क्रम दिन फल में एक्स आलफ एक्स बीट क्रमेट हदन पुला एक्स चीन एक मूल अखना पह सह एक्स चीन एक मूल खाएना अभी जान पा एक्स चीन पह एक्स चीन हाई सामान बिंदु गिरा मेरे सुल के मिला क्रम पास काटेना एक्स पास इकोला एक्स धन तीन सामान बिंदु है ना तो मैं क्या बद पह सह हाई मूल होना सार्थ समय क्या मेरे मैंने मैं पालन कमी अभी गुडक लाट ओवर काले दाना का नहीं मैंने मैं कमी अभी बाल मुद्दा अनित कमी खाद गिरा देवन कमी तमें मौका क्या दूरा एक्स पार खरीदे मूल एक धन मूल गुणित प्रकाश ने क्या मेन मेकर अगर आदेश मीटा गुड़ा क्लेसी अभी दिन इतना मेक मूल मुखा अलफा सह बीट के लिए अभी दलफ सब सामान कर हाई बीट सामान कर हमें मेक मूल ज्ञान पहा सह हाई इतना अलफ ज्ञान मूल अलफ सामान हाई बीट सामान पहा गल मैं मेके अलफ धन बीट सामान अलफ डॉट बीट सामान तीह गए मूल एक सह मूल गुणित मिथन आदेश आदेश ग्राम से वर्ण पहास मध्य एक्स वर्ग ने कोला एक्स धन तीय गिरा पहास वर्ग समीकरण गोडा करना पुला ए लोग क्रम दिख रहा है क्रम मेगा तल क्रम दिन क्रम दिन क्रम दिया तो रहा क्रम था मैंने क्रम अपने पार्ट में इधर टाइम दया का दिया दिन ए एक्स वर्ग धन बी एक्स धन सी समान बिंदु मूल अल्फा सा बीटा ना पलवी कथम अल्फा वर्ग बीटा वर्ग समीकरण गुडना का मूल समीकरण गुडना का अभी एक कद अभी दम मुलिम गांगी मलिम कद अलफ दीटा
සමාන ඍණ b බෙදීමේ නිසා alpha dot beta සමාන c බෙදීමේ. ඒතර අපි මුලින්ම ගන්න මේ මේකේ alpha සහ beta මගින් මූල එකතුව සහ මූල ගුණිතය කියන එක ගන්න ඕන. අපිට දැන් හොයන්න කියලා දෙන මොකද්ද? මූල alpha වර්ග සහ beta වර්ග වෙන මූල වෙන සමීකරණය. ඊට පස්සේ අපි මොකද කරන්නේ? අපේ ටග් ගන්න දක්වන්න ඕන මෙන්න මේ සමීකරණය. මොකද්ද? x වර්ග ඍණ මූල එකතුව ධන මූල ගුණිතය කියන ප්‍රකාශනය මතක් වෙච්ච ගමන් අපිට දෙන්නා ඒකට ආදේශ කරන්න. අපිට මුලින් දෙනා මූල එකතුව මූලිකත්වය කියන්නේ මොකද ගන්නේ වලින් මත ඇල්ෆා වර්ග බීටා වර්ග මූල කියන්නේ එතන මේ මූලිකත්වය තමයි ඇල්ෆා වර්ග ධන බීටා වර්ග මූල ගුණිතය කියන්නේ මොකද ඇල්ෆා වර්ග ධන බීටා වර්ග ඊට පස්සේ අපි හොයා ගන්න ඇල්ෆා වර්ග ධන බීටා ඇල්ෆා වර්ග ධන බීටා වර්ග කියන සොයා ගන්න ඉතින් අලුතින් ගණන් හදලා පුරුදු වෙනද අපි ගන්න මොකද ඇල්ෆා ධන බීටා සම්පූර්ණ වර්ග මේ වගේ ආගෙන සුළු ගණක නියම් පාසව කටෙන්න නම් ඇල්ෆා වර්ග ධන බීටා වර්ග කියන පිළිතුර මෙන්න මේ කියලා ඒ වගේම ඇල්ෆා ඩොට් ඇල්ෆා ගුණිතයෙන් බීටා පහසු ගන්න පුළුවන් මොකද මෙන්න මේක දෙපැත්ත වර්ග කරන පස්සේ c c බෙදී මේකේ සම්පූර්ණ වර්ග කියනවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේකට මේ පිළිතුරු දෙක. ඇල්ෆා වර්ග ධන බීටා වර්ග සහ ඇල්ෆා වර්ගයේ ඇල්ෆා ගුණකයෙන් b එකේ සම්පූර්ණ වර්ගය ආදේශ කළා. මොකද ඇල්ෆා වර්ග සහ බීටා වර්ග මූලන සමීකරණ ගොඩනගන්න. මම විතර මේ කියා දුන්න කොටස ඔයාලා තේරෙනවා කියලා මේක නැමතත් ඔය කට්ටිය අධ්‍යයනය කරලා. ඒකට අනිවාර්යයෙන් මේක තේරෙයි. අපි නම් දැන් ෆාර්මින් ඉස්සරහට යන්න. දැන් කට්ටිය මම කියා දෙන්න යන්නේ වැදගත් කොටසක්. වැදගත් කොටස තමයි සමමිතික මූල ඇති වර්ග සමීකරණ ගොඩනැගීම. මොකක්ද කියන්නේද සිත්‍යක් භාවිතා වයිකල සිත්‍යක් භාවිතා කරලා ගොඩනගන්න පුළුවන්. මෙන්න ඒ ක්‍රමය තමයි දැන් කියා දෙන්නේ. ඒකෙදි සිත්‍යයේ විචල්‍ය සඳහා යොදන ලබන සංකේතය සිත්‍යයේ ලක්ෂණ කෙරෙහි බලන උපාය. මෙන්න මේක හඳුන් මතක දැන් අපි සිත්‍යය කරන මොකක් හරි දැන් ඔකට එක කියන්නම් එමලි අපි x වර්ග ධන 3x ධන 2 සමානයි බිංදුව කිව්වා y වර්ග ධන 3y 2 සමානයි බිංදුව කිව්වා මේ දෙකේ විචල්‍ය වෙනස් වෙලා තියෙනවා නේද විචල්‍ය වෙනස් වුණා කියන්නේ මේකේ මේ වර්ග සමීකරණ කිසිදු බලපෑමක් වෙන්නේ නැහැ ඒක තමයි මේ කියන්නේ මොකද සිත්‍යයේ විචල්‍ය සඳහා යොදුල් ලබන සංකේතය සංකේතය තමයි x සහ y කියන ඒවා තමයි සංකේතය සිත්‍යයේ ලක්ෂණ කෙරෙහි බලන උපාය සිත්‍යයේ ලක්ෂණ කෙරෙහි බලන උපාය කියන්නේ මේ විචල්‍ය කිසිසේත් මේ සමීකරණ බලන උපාන බව තමයි මේ කියලා තියෙන්නේ වෙන හරියට දැන් අහුවලා x වර්ග ධන bx ධන c සමානයි බිංදුවේ මූල ඇල්ෆා බීටා ලෙස ගනිමු එක බෙදීම ඇල්ෆා සහ එක බෙදීම බීටා මූල වූ සමීකරණ ගොඩනගන්න හොඳ නම් ඉමල්ලි මෙන්න මේකෙදි පොඩි දෙයක් බලන්න මෙන්න මේ එක බෙදීම ඇල්ෆා සහ එක බෙදීම බීටා කියන මේ සම්මිතිකත්වයක් පේනව නේද ඒක මේ තමත් අදගත් ඒකෙන් තමයි අපි මේක ගොඩනගන්නේ තමයි කියලා දෙන්නේ සමමිතික මූල ඇති වර්ග සමීකරණ ගොඩනගීම තමයි මේකේ අරමුණ වෙන්නේ ඊට පස්සේ අපි ඊළඟ අංගෙමලි y සමාන 1ට x කියලා ලියනවා මේක මේක සාමාන්‍ය මතක තියාගන්න අපි x උත් කරාම වෙනවා x සමාන 1ට y ඊට පස්සේ අපි මේ ආකාර දෙකකට බෙදලා අපිට පුළුවන් මේ x වෙනුවට ඇල්ෆා දාන්න x වෙනුවට බීටා දාන්න. එතකොට ඔකට එනවද y සමාන 1 බෙදීම ඇල්ෆා y සමාන 1 බෙදීම බීටා කියන්නේ නම් එමලෝ කරන්නේ නැහැ. අර මගේ y සමාන 3 y සමාන 4 කියන්නේ මේ 3 කියන්නේ 4 කියන්නේ මොකද? මේකේ මූල කියලා ඒ වගේ තමයි මේ තියෙන්නේ y සමාන 1 ට ඇල්ෆා y සමාන 1 ට බීටා. මේ මූල තමයි මේ තියෙන්නේ. කාරණේද ඔකට කියලා තියෙන්නේ 1 ට ඇල්ෆා සහ 1 ට බීටා මූලන සමීකරණ කරගන්න. එහෙනම් කතාව හරි. ඊට පස්සේ මොකද කරන්නේ? ඊට පස්සේ නම් එමලෝ අපි කරන්නේ මෙන්න මේක අපි ලබා ගන්න x සමාන 1ට y කියලා. එහෙනම් නම් ඊමාලි මෙන්න මේ වර්ග සමීකරණේ x වෙනුවට 1ට y ආදේශ කරනවා. දැන් ඔකට පෙන්නලා තියෙනවා මෙන්න මේ y ආශ්‍රයෙන් ගෙනිලා y සමාන 1ට alpha සහ y සමාන 1ට beta කියලා. එතකොට මේකේ y x උත්තර කරලා 1ට y දාලා මේ x කියන එක මේකට ආදේශ කරන් පස්සේ ඔකට එනවා මොකද? 1ට alpha සහ 1ට beta මූල වෙන වර්ග සමීකරණ අන්තිම උත්තරය තමයි a වර්ග ධන by ධන cy වර්ග තමයි මේකේ 1ට alpha සහ 1ට beta මූල වෙන වර්ග සමීකරණය. මේක පොඩ්ඩක් ගණන් කීපයක් හදලා පස්සේ ඔයාලට පැහැදිලි වෙයි. මේක නැවතත් ඔයාලට අධ්‍යයනය කරන්න. ax වර්ග ධන bx ධන c සමාන බිංදුවේ මූල alpha සහ beta ලෙස ගම්මු. alpha ධන 1 beta ධන 1 මූල සමීකරණය ගොඩනගන්න. එතකොට මේක මේ සමීකරණයේ සමමිතිකත්වයක් වෙනවා. මොකද alpha ධන 1 beta ධන 1. එතකොට මේක සමමිතික වෙලා කියලා පේනවා. ඊපස්සේ නැවත ගන්නේ y සමාන x ධන 1 කියලා ගන්නවා. පස්සේ මේකේ x උත්තර කරගන්න x උත්තර කරද්දී x සමානයි y ඍණ එක කියනවා මේක අපි භාවිතා කරන්න අනිවාර්යම දා සමමිතික අවස්ථාවේ තමයි මේ ක්‍රමය භාවිතා කරන්නේ පස්සේ අපි කොටස් දෙකකට බෙදලා අපි දානවා x සමානයි alpha සහ x සමානයි beta කියලා පස්සේ මෙතන ආදේශ කරන x සමානයි alpha කියන්නේ මොකද y සමානයි alpha ධන 1 beta කියන්නේ මොකද x කියන්නේ beta නිසා y සමානයි beta ධන 1 කියන්නේ මොකද අර මම නැවතත් කියන ගණන y සමානයි ඍණ 3 y සමානයි 2 ඍණ 3 සහ 2 මූල වෙන සමීකරණ වගේ තමයි මේක කතා කියලා තියෙන්නේ. මේ කියලා තියෙන්නේ ඇල්ෆා ධන 1 සහ බීටා ධන 1 මූල වෙන සමීකරණ රටන උනා. මේක සුදු කරලා මේ අර මං කියුනේද y ඍණ ඇල්ෆා ධන 1 මේ ගුණ කරලා y
දින බීට ධන එක මෙන්න මේ ආකාරයටත් වර්ග සමීකරණ ගොඩක් මේ මේ ආකාරයට ගන්න පුළුවන් නේද කියන්නේ වර්ග සමීකරණ ලබා ගන්න මේ වගේ සුළු කළ ගොඩන පුළුවන් ඊට වඩා පහසු ක්‍රමයක් තමයි කියadeni ඊපස්සේ කටින් කද කරන්නේ මේකේ x උත්තර කළ මෙන්න මේකේ x වෙනුවට මෙන්න y දින ආශ්‍රයෙන් තින මේ ප්‍රකාශනය ආදර්ශ කරනවා ආදර්ශ කළ සුළු ක්‍රම පහසු කරන්න මෙන්න මේ ආකාරයට කරන්න ගන්න පුළුවන් ආල්ෆා ධන එක සහ බීටා ධන එක මූල වල සමීකරණය අපි නම් දැන් ෆාර්මින් ඉස්සරහට යමු හොඳයි දැන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන වර්ගද සමීකරණ මූලවල VG ලකුණ කියන මාතෘකාව. මේ මාතෘකාව වැටෙද්දිත් ඔයගොල්ලෝ තියරි කොටස් කිහිපයක් කියා දෙනවා. මේ කොටස් ටිකත් ඔකොටිය හොඳින් අධ්‍යයනය කරන්න. මොකද මේව පසුගිය විභාග ප්‍රශ්න පත්‍රවලදී අහලා තියෙන නිසා. එතකොට AX වර්ග + BX + C සමාන බිඳුවේ මූල අපි ඇල්ෆා සහ බීටා කියලා ගත්තොත් මේ VG ලකුණ කියන්නේ මොකද? VG ලකුණ කියලා කියන්නේ මේ මූලයේ ධනද ඍණද නැත්නම් අපි දන්නවා වර්ග සමීකරණකට මූල දෙකක් තියෙනවා කියලා. ඒතර මේ මූලවල ස්වභාවය. කියන්නේ මූල දෙකම ලැබෙන පිළිතුරු ධනද. මූල දෙකටම ලැබෙන පිළිතුරු ඍණද. නැත්නම් එක් මූලයක් ධනමන අවස්ථාව සහ අනිත් මූලයේ ඍණමන අවස්ථාව. මෙන්න මේ කතාව තමයි මූලවල VG ලකුණ යටතේ අපි සාකච්ඡා කරන්නේ. ඒතර මූල දෙකම ධනමන අවස්ථාව කියලා ගත්තොත් අපිට කියන්න පුළුවන් මේක බිඳුවට වඩා ඒ මූලේ විශාලයි කියලා. කියන්නේ ඇල්ෆා කියන මූලේ විශාලයි කියලා. බිඳුවට වඩා බීටා කියන මූලේ විශාලයි කියලා. කියන්නේ මේ සාධාරණ සමීකරණය මේ එක් මූලයක් ඇල්ෆා සහ බීටා නිසා මේක බිඳුව වඩා විශාල කියන අවස්ථා දෙක සලකන්න පුළුවන්. ඒතර මූල දෙකම ඍණවන අවස්ථා. මූල දෙකම ඍණවන අවස්ථා කියන්නේ එක් මූලයක් ඍණ සහ අනිත් මූලෙත් ඍණ වෙන්නුනේ. ඒ අවස්ථාව සඳහා අපි බිඳුව වඩා කුඩා සහ අනිත් එකත් බිඳුව වඩා කුඩා කියන අවස්ථාව සලකන්න පුළුවන්. ඒතර එක් මූලයක් ධන වෙලා අනිත් මූලෙ ඍණවන අවස්ථාව කියලා ගත්තාම අපිට කියන්න පුළුවන් අපි එක් මූලයක් ධන කියන්නේ ඇල්ෆා කියන එක ධන අවස්ථාව නම් බිඳුව වඩා විශාල අවස්ථාව ගන්න පුළුවන්. ඒ වගේම බීටා කියන්නේ කුඩා අවස්ථාව නම් බීට බින්දුරඩ කුඩා අවස්ථාව කියලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඍණවන අවස්ථාව කියලා අපිට ගන්න පුළුවන්. මෙන්න මේ අවස්ථා තුන තෘප්ත කරන්න අපිට අවශ්‍යතා ටිකක් තියෙනවා. ඒ ටික කොහොමද අපි සිදු කරන්නේ කියලා හරියාකාරව තේරුම් ගන්න මම ඔයගලන්ට තර්ක කරලා ඔයගලන්ට පැහැදිලි කරන්න ඒක වෙන්නේ කොහොමද කියලා. එතකොට අපි මුලින්ම ගමු මූල ධනවන අවස්ථාව. මූලවල ධනවන අවස්ථාව කියන අනිවාර්යයෙන්ම ඔයගල දන්නවා බින්දුරඩ කුඩායි විශාලයි ඇල්ෆා සහ බින්දුරඩ විශාලයි බීට අවස්ථාව අපිට ගන්න පුළුවන්. එතකොට මේ අවස්ථාවේදී අපි බලන්න ඕන කරුණු දෙකක් තියෙනවා. අපි සාමාන්‍ය වර්ගද සමීකරණයක් ගත්තාන් පස්සේ ඒකේ හැමදෙස්සම බලන දෙකක් තමයි මොකද්ද? මූල එකතුව සහ මූල ගුණිතය කියන එක. මේ අවස්ථාවේදී අපි මේ මූල එකතුව සහ මූල ගුණිතය කියන අවස්ථා දෙකම බලන්න ඕන. එතකොට බිඳුවට වඩා වැඩි අවස්ථාවකදී බලන්න මේ දෙක එකිනෙක එකතු කරන් පස්සේ ඇල්ෆා ධන බීටනේ. එන ඇල්ෆා ධන බීට බිඳුවට වඩා විශාලයි කියලා ගන්න පුළුවන්. ඒ වගේ මේ දෙක ධන නිසා මේ දෙකේ ගුණිතය සැලකුවම පස්සෙත් බිඳුවට වඩා විශාලයි කියලා ගන්න පුළුවන්. ඒ වගේම හොඳින් මතක තියාගන්න වර්ගද සමීකරණයක අනිවාර්යෙන් මූල පවතින නම් මොකද්ද? ඩෙල්ටා නැත්තම් විවේචකයේ බිඳුවට වඩා විශාලව සමාන වෙන්න ඕනේ. එහෙනම් ඒ වගේ මෙන්න මේ අවස්ථාවත් ඔයගොල්ලෝ සලකන්න ඕනේ. මොකද b වර්ග ඍණ 4ac විශාලව සමානයි බිඳු අවස්ථාවත් ඔයගොල්ලෝ සලකන්න ඕනේ ගණනට අනුව. එතකොට මෙන්න මේ අවශ්‍යතාව ටික තෘප්ත කරන අපිට කියන්න පුළුවන් එතන ලැබෙන තියෙන මූලවල ස්වභාවය නැත්නම් මූල දෙකම ධන කියලා. ඒක ගැටලුවක් ආශ්‍රයෙන් මේක ඔයගොල්ලන්ට තේරුම් ගන්නකොට පැහැදිලි කරන්නම්. ඒකට ඒක මනාව තේරුම් ගන්න පුළුවන්. අපි දෙවැනි අවස්ථාව ලෙස සලකමු මූල දෙකම ඍණවන අවස්ථාව. මූල දෙකම ඍණවන අවස්ථාව කියන්නේ ඇල්ෆා කියන එක බිඳුව වඩා කුඩා අවස්ථාව සහ බීටා කියන එක බිඳුව වඩා කුඩා අවස්ථාව. ඒකට ඔකට දන්නවා මූල එකතු සහ මූල ගුණිතය ගත්තාන් පස්සේ මූල එකතුව අපි සලකමු. මූල එකතුව සැලකුවන් පස්සේ ඇල්ෆා ධන බීටා අනිවාර්යයෙන් මේ ඍණ උත්තර දෙකක් එකතු කරනකොට අනිවාර්ය ඍණ උත්තරයන් නිසා ඒක බිඳුව වඩා අනිවාර්යෙන් කුඩා වෙන්න ඕන. ඒතර මේ දෙකේ ගුණිතය අනිවාර්යෙන් මොකද වෙන්න ඕනේ? බිඳුව වඩා විශාල වෙන්න ඕනේ. ඍණ දෙකක් ගුණ කරන් පස්සේ මොකද වෙන්නේ? අපි එක මූලයක් ඍණ දෙක කියලා හිතමු. අනිත් මූලයේ ඍණ තුන කියලා හිතුවොත් එහෙනම් මේ දෙකේ උත්තරේ ධන 6නේ. කියන්නේ ඍණ උත්තර දෙකක් ගුණ කරාම ධන උත්තරයක් එන නිසා තමයි ඇල්ෆා බීටා නැත්නම් මූල ගුණිතය අපි බිඳුව වඩා විශාල කියලා අවස්ථාව ගන්නෙ. ඒ වගේම මෙතන වර්ග සමීකරණ පවතින උන අවස්ථාව තමයි මොකද්ද? විවේචයේ බිඳුව වඩා විශාලව සමාන අවස්ථාව. ඒකත් ඔකට සලකන්න ඕනේ. මේ අවස්ථාව තුනම සලකලා ඒකට පොදු ටික තමයි අපි ගන්නේ. සාමාන්‍යයෙන් පරාසයක් වගේ දෙයක් අහනොන ඒ ටිකේ පොදු ටික තමයි අපි ඒකේ උත්තරය කියලා ගන්නෙ. අනිත් අවස්ථාව තමයි එක් මූලයක් ධන හා අනිත් මූලේ ඍණවන අවස්ථාව. එතකොට එක් මූලයක් ධන සහ අනිත් මූලේ ඍණවන අවස්ථාවේදී අපිට කවදාවත් මූල එකතුවක් ගැන සලකන්න බෑ. ඇයි මූල එකතුවක් ගැන සලකන්න බැරි? අපි හිතමු එක් මූලයක් 3යි කියලා අනිත් මූලේ
ऋण पहाय किया मूलक ऋण तुन अन्य पहा किया दैन मूल एक मे देख एक मे देख एक अपने ऋण देख उत्तर मे देखू लेने दान देख उत्तर है ना अपने मूल एक नमस्ता मे तीन साल के लिए मत तीन बै है बै मूल गुणित अपने की अन्न पुला मुका देख मूल या दान सा अन्य मूल ऋण वे गोल दान मे देखे गुणित गंपे पीली तुरे मुका मे देख मूल ने मे देख उत्तर इन ऋण पाल किया ऋण पाल किया इतना मे देख उत्तर गंपे तपिटे ऋण पाल किया है ना अभी दान मूल देख विजातीय यानी दानहो ऋणना ये देखे गुणित सल कंपे अनिवार्य मुका बिंदुड़ा कुड़ावे नोन एक मूल या दान वेल अन मूल ऋणवेन्ना अनिवार्य मूल वाले वीजी अवस्था या दानहो ऋण अवस्था वेन्न ये देखे गुणित वितरा सरको मैति तो अपिटे मूल एक साल कंड एक साल को अवस्था दिखर लिने पीलू दिखा के लोगों मेन मे आड़ पेहदली कल तीन අපි එක් මූලයක් දන්න සහ අනිත් මූලයේ ඍණ අවස්ථාව සලකන අපි සලකන්න ඕන මූල ගුණිතය. ඒතර මූල ගුණිතයත් එක්කම අපි මොකද විවේචකයේ සලකන්න ඕන b වර්ග ඍණ 4 ac විශාලව සමාන බිඳු අවස්ථාව. දැන් ඔයගොල්ලන්ට තේරුණ ඇති කියලා හිතනවා මම මේක දැන් ඊළඟට සාකච්ඡා කරන පොඩි ගැටලුවක්. ඒ ගැටලුවේදී කොහොමද මේව භාවිත කරන්න කියලා මනාව තේරුම් ගන්න ඔයගොල්ලන්ට පුළුවන් මේවි. අපි එහෙනම් ඒ කොටසට යමු. දැන් ඔයගොල්ලොන්ට මෙන්න මේ ආකාරයට ගැටලුවක් දීලා තියෙනවා. ඒ ගැටලුවේ තියෙලා තියෙන x වර්ග ඍණ kx දාන එක සමානයි බිඳුව සමීකරණයේ මූල දෙකම ධනවන k හි අගය පරාසය තමයි හලා තියෙන්නේ. ඒතර අපි දන්නවා මූල දෙකම ධනවන අවස්ථාව ටික දැන් මම මේ දීලා තියෙන්නේ. මොකද මූල දෙකම ධනවන අවස්ථාවනේ හලා තියෙන්නේ. ඒතර ඔයගොල්ලෝ දන්නවා එක මූලයක් alpha සහ beta කියලා ගත්තොත් මූල දෙක alpha සහ beta කියලා ගත්තොත් බිඳුව වඩා විශාලය කියලා මෙහෙම ගන්න පුළුවන්. ඒතර මේ දෙක එකතුව අනිවාර්යෙන් බිඳුව වඩා විශාල වෙන්න ඕන. ගුණිතයත් බිඳුව වඩා විශාල වෙන්න ඕන. ඒ වගේම විවේචකයත් අපි සලකන්න ඕන. මෙයා කාටම වෙන වෙනම ලියන මූල එකතු සහ මූල ගුණිතර ප්‍රකාශන. તો මූල එකතුව මොකද? ඇල්ෆා ධන බීටා. ඇල්ෆා ධන බීටා කියන්නේ සාධාරණ සමීකරණ ආකාරයෙන් ලියුවොත් ඍණ b බෙදීමේනේ. ඒ කියන්නේ මොකද? ඍණ k බෙදීම ඍණ ඍණ k බෙදීම 1. එතකොට ඍණ ඍණ ගුණ කළා අපිට k කියලා ගන්න පුළුවන්. ඒ වගේ මූල ගුණිතය කියන්නේ c බෙදීමේ කියන්නේ මෙතන ගත්තොත් එහෙම 1 කියලා අපිට ගන්න පුළුවන්. එහෙනම් මේක හැමදෙස්සම मूल एकत्व मुनता मूल गुणित हमदीसम बिंदुरा विशाल अपने अवस्थाव सलकाण दंगना मे अवस्थाव तमें सलकाण मे अवस्थावे अभी दुआ मूल मूल एकत्व अनिवार्य बिंदुरा विशाल वेन्नोना के बिंदुरा विशाल वेन्नोन दंग अभी के बिंदुरा विशाल अभी अवस्था मूल्य मे रूपसराने मे संख्या रेखा निरूपणे करेम तुम सामान अवस्था निवेदन समय आखिर बोले पाठ खर तुति अन्न पुलवा बिंदुरोड़ा विशाल अवस्था के मे मे अवस्था केकन का बिंदुरा विशाल अवस्था की मे मे अवस्था देवनो भी सल का विवेचक विवेचक की बीवागर हतराये विशालो सामन विशालो सामन अवस्था सल का विशालो सामन बिंदु अवस्था तुम बीवागर हतराये मिथन गंपे प्लां के वर्गर हतराई मेघ वर्ग देख अंतरदे अट पुला कैरीन दिख ऐनवामेत के दन दिख विशालो सामन हम मतगते तात्विक मूल भवती विशालो सामनमस्तव गुण बिंदुड विशाल दमेकत संख्या रेखा निर्माण करें अपट पुला के दन कैरीन दिख मेतंट पाटक लिया सामन विशालो सामनास्ता मिथन धन दिख मे आकार निरूपण करनाट पास अभी बल एक पराशय का अभी दंडो धन ऋण धन की निर्माण कर धनमस्ता मैं मेट मेके पाट विन अपेंगलती के अगे पराशन सह मे उपसटाने मेन मे निर्माण कर मेके बिंदुड़ा विशाल वस्ताव बिंदुड़ा विशाल वस्ताव की मेटनी ऐना मेन मे दिखट पोद मे अवस्थाव सह मे अवस्था दिखट पोदी कम कदने मेके अगे पराशवे केवल अगे पराशल अन्न पुला कद दिखट दिखट विशालय के कुड़ाई अनांत की मेन मेके समय मेके पीलुतरने मुखद मूल दिखम दानवन के अगे पराशवे इतोर अभी तवगटल बल गलोलोट मे आखाट मम की याद इतरगोल मे सांकल हृदाकार तेरूंगा कोहमद सिधुवे की ඊළඟ ගැටලුව අපිට දීලා තියෙන්නේ x වර්ග ඍණ kx ධන k ධන 2 සමානයි බිඳුව වර්ගද සමීකරණයේ මූල ඇල්ෆා සහ බීටා නම් මෙතෙන්දි කියලා තියෙන එකට වඩා විශාලයි ඇල්ෆා එකට වඩා විශාලයි බීටා ලෙස k හි අගේ පරාසය සොයන්න. එහෙනම් අපි මේ අවස්ථා දෙක මේ ආකාරයට නිරූපණය කරගත්තා. දැන් අපි මේකේ මූල එකතුව ගමු. ඔයගොල්ලෝ දන්නෝ मे देख एक पास मेक पलवीन समीकरण मेक देवनी समीकरण की अलग मे देख तुरा पास मे पेदना मे पेदा मित्ती दाँडो अनिवार्य मे पेदना मे पेदा मित्ती दाने प्रश्न अपने कतुकरा पुलवा एक कतुकरा
ඇල්ෆා ධන බීටා විශාලයි 2යි කියලා. මූල ගුණිත ගත්තන් පස්සේ මේ පැත්තත් ධනයි මේ පැත්තත් ධනයි නිසා අපිට ප්‍රශ්න නැහැ මූල ගුණිත ගන්න පුළුවන්. එහෙනම් මූල ගුණිත ගත්තන් පස්සේ ඇල්ෆා බීටා කියන්නේ පළවෙනි සමීකරණේ ගුණ කිරීම දෙවෙනි සමීකරණේ ගත්තන් පස්සේ අපිට ගන්න පුළුවන් ඇල්ෆා බීටා විශාලයි 1යි. දැන් මේවට අපි බලමු මූල එකතුව කියන්නේ මොකද්ද? මූල එකතුව කියන එකට අපිට ගන්න පුළුවන් k විශාලයි 2 කියලා. මූල ගුණිතයට ගන්න පුළුවන් k ධන 2 විශාලයි 1 කියලා. දැන් අපි මෙන්න මේ ටික අගය පරාසයක නිරූපණය කරන්න ඕනේ. එතකොට මෙතනදී 2කට වඩා k විශාලයි. 2කට වඩා k සමාන අවස්ථාව වෙන නිසා මෙතනින් k විශාල අවස්ථාව මෙන්න මේක නිරූපණය කරන්න ඕන. ඒ වගේම මූල ගුණිතය ගත්තන් පස්සේ ඍණ 1කට වඩා k විශාලයි. එහෙනම් මෙන්න මේ අවස්ථාව නිරූපණය කරන්න ඕන. ඒ වගේම ඔයගොල්ලෝ මතක තියාගන්න මේ අවස්ථාවත් එක්ක මොකද විවේචකය පිළිබඳව අපි අධ්‍යයනය කරන්න. તો විවේචකය මොන පරාසයද පිළිහිරන්නේ කියලා අපි ඊළඟට බලන්න ඕනේ. ඒ කියන්නේ b වර්ග ඍණ 4ac විශාලව සමානයි බිඳු අවස්ථාව. එතන මෙන්න මේ ආකාරයට මේවට අගයන් ආදේශ කරන් පස්සේ ඔයගොල්ලන්ට අවසානයේ මෙන්න මේ ආකාරයට සාධක දෙකකට වෙන් කරන්න පුළුවන් බිඳුර විශාලව සමානයි කියලා. එතකොට අපි මෙන්න මේ ආකාර සංඛ්‍යා රේඛාවක් නිර්මාණය කරගෙන ඉවරලා මුලින්ම මේ කොටසට අයත් පරාසය මුලින් ලකුණු කරගෙන ඉමු. එතන මේ කොටසට අයත් අගය පරාසය වෙන්නේ අපිට සමාන නිසා අනිවාර්යෙන් පාට කරන්න ඕන මෙතන. මේ වගේ තැනක්. එතකොට විශාල ධන අවස්ථාව නිසා අපිට ගන්න පුළුවන් ධන ඍණ ධනෙනා. මෙන්න මේ ටික තමයි මේකේ අගය පරාසය වෙන්නේ. ඊළඟට මෙන්න මේ අගය පරාසයෙන් මෙතන ලකුණු කර ගන්න ඕනේ ඍණ එක නිසා. මෙතන මෙන්න මේ ඍණ එකට වඩා වැඩි මේ ටික ලකුණු කර ගන්න ඕන. ඒ වගේම දෙකට වඩා වැඩි ටික මේ ආකාරයට ලකුණු කර ගන්න ඕන මෙතන අනිවාර්යෙන් රවුන්ඩ් කරන්න. දැන් මෙන්න මේ සෙට් එකට මෙන්න මේ අවස්ථා තුනටම කියන්නේ මෙන්න මේකටයි මේකට පොදු ටික තමයි මේකේ අගය පරාසය වෙන්නේ. නේද? අගය පරාසය වෙන්නේ පොදු ටික වෙන්නේ මෙන්න මේ ටිකනේ. එහෙනම් අපිට ලියන්න පුළුවන් මොකද්ද? මේකේ අගය පරාසය k කියන එක මොකද වෙන්න ඕන? 2 ධන මූල 12 විශාල හෝ සමානයි k ධනානන්තයට වඩා කුඩායි කියලා අපිට ගන්න පුළුවන්. එතන මේක තමයි k අගය පරාසය වෙන්නේ. මෙන්න මේ ආකාරයට තමයි මේවට ඔගොල්ලෝට පිළිතුරු සපයන්න ඕන. මම හිතන මේ කියා දුන කොටස ඔයගොල්ලෝ තේරුණ නැති කියලා මේ පිළිබඳ ජම් කිස ගැල්ලුවක් තියෙනවා අනිවාර්යයෙන් Facebook page වල සම්බන්ධකනේ. ඒක निराකරණය කරගන්න කියලා කියන්න කැමතියි. එහෙනම් අපි දැන් ඊළඟ කොටසට යමු. දැන් අපි නම් මේ මල්ලි කතා කරන්නේ වර්ග සමීකරණ දෙකට පොදු මූලයක් ඇතුළේ කොහොමද විසඳන්නේ කියලා. එතකොට නම් මේ මල්ලි අපි කරන්නේ කොටස් දෙකක බෙදාගන්න එක තමයි. පොදු මූලයේ සේවීම අනිතර සංගුණක අතර සම්බන්ධ ලබා ගැනීම තමයි මේකේ අපි ප්‍රධාන කරුණු දෙක වෙන්නේ. එතකොට පොදු මූලයක් සේවීම. පොදු මූලයක් සේවනකොට අපි මොකද කරන්නේ? අපිට දෙවියන් දෙන සමීකරණය. මෙන්න මේ සමීකරණයට පොදු මූලයක් තිය කියලා තමයි අපි කියන්නේ. එතකොට මොකද? ax වර්ග + bx + c = බිඳුව මෙන්න මේ වර්ග සමීකරණයට සහ px වර්ග + qx + r = බිඳුව වර්ග සමීකරණ තියනවා කියලා දෙන පොදු මූලයක්. ඒක ఆల్ఫా කියලා ගන්න. එතකොට මේකට තියෙන පොදු මූලයක් කියන්නේ අපි එක ඉලක්කමක් තියනවා. ඒ ඉලක්කම දැම්මම පස්සේ අනිවාර්යෙන් මේක බිඳුව වෙනවා. අනිවාර්යෙන් මේක බිඳුව වෙනවා. ඒක තමයි පොදු මූලය කියලා කියන්නේ. මූලයක් කියන්නේ අපි ලබා දෙන වර්ග සමීකරණයට ඒක ආදේශ කරාම පස්සේ බිඳුවක් වෙනවා. අපි ඒකට කියනවා මූලයක් කියලා. එතන මූලය කියන එකේ කෙටි හඳුන්වීම. එතකොට මේකේ පොදු මූලය තමයි නම් මල්ලි ఆల్ఫా කියන එක. ඊට පස්සේ අපි මේක මොකද කරන්නේ? අපි දන්නා නම් එමෙයි මම නම් කරන්නේ කොහොමද? මූලයක් වර්ග සමීකරණ ආදේශ කරාම පස්සේ මොකද? බිඳුව සමාන වෙනවා කියලා. අපි එනම් කරන දේ මෙන්න මේ සමීකරණය මේකේ ఆల్ఫా ආදේශ කරනවා. ఆల్ఫా ආදේශ කරාම කරනවා a ఆల్ఫా වර්ග + b ఆల్ఫా + c = බිඳුව කියලා. ඒ වගේම අපි මොකද කරන්නේ? දෙවෙනි සමීකරණ මූලයක් ఆల్ఫా නිසා මේක ආදේශ කරාම කරන්නේ බිඳුව වෙනවා. p ఆల్ఫా වර්ග + q ఆల్ఫా + r = බිඳුව කියලා පිළිතුර ගන්න පුළුවන්. ఈට පස්සේ අපි නම් මේ මල්ලි කරන්නේ මේ ఆల్ఫా p තනි කර ගන්න ඕනේ. කියන්නේ පොදු මූල සොයන්න ඕනේ. පොදු මූල සොයන්න ඕනේ කොහොමද නම් කියන්නේ? පළවෙනි සමීකරණේ p ගෙන් ගුණ කරලා දෙවෙනි සමීකරණේ a ගෙන් ගුණ කරලා ගුණ කරලා අඩු කරන් පස්සේ එනවා කරන්නේ ఆల్ఫా. ඒතොර වටේ මොකද වෙන්නේ? මෙන්න මේ ఆల్ఫా කියන එක ඉවත් වෙලා මේ මෙතනදී ఆల్ఫా විතරක් ඉතුරු වෙන තරේ එක සුළු කරන් පස්සේ කරනවා ఆల్ఫా සමානයි මේ වගේ බෙදීමත් සමග පිළිතුරක්. අපි ඒක තුන කියලා ලකුණු කර ගන්නවා. මෙන්න මේ ආකාරය තමයි නම් මල්ලි මොකද? පොදු මූල සොයන්නේ. ඊළඟ අපි කරන්නේ නම් මල්ලි සංගුණක අතර සම්බන්ධයක් ලබා ගැනීම. දෙවෙනි අවස්ථාවේදී කරන්නේ මෙන්න මේ වගේ ఆల్ఫా වර්ගය සොයන මේකේ මූල සොයනවා. ఆల్ఫా වර්ගය සොයන මොකද කරන්නේ නම් මල්ලි පළවෙනි සමීකරණ කීප ගුණ කරලා දෙවෙනි සමීකරණ b ගෙන් ගුණ කරලා අඩු කරන් පස්සේ කරන ఆల్ఫా වර්ග සමානයි කියලා මෙන්න වගේ පිළිතුරක්. අපි ඒක 4 කියලා ලකුණු කර ගන්නවා. ඊට පස්සේ නම් මල්ලි මොකද කරන්න ඕන? සංගුණක සම්බන්ධය ලබා ගැනීම සංගුණකත සම්බන්ධය ලබා ගැනීම මොකද නම් මේ මල්ලි කරන්න ඕන දැන් අපි දන්නා මෙතන ఆల్ఫా දන්නා මෙතන ఆల్ఫా වර්ග දන්නවා එහෙනම් 3 වෙනි සමීකරණය වර්ග කළා 4 වෙනි සමීකරණය මොකද සමාන වෙනව නේද මේක වර්ග කරන් පස්සේ මේ ఆల్ఫా වර්ග සමාන වෙන නිසා මේ දෙපැත්ත සමාන වෙනවා
එයාකාරයට සමාන කරලා සුළු කරන් පස්සේ ඔකට නැ මෙන්න මේ වගේ පිළිතුර ලබා ගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට තමයි නංගි මල්ලි මේ සංගුණගතතර සම්බන්ධය ලබා ගන්නෙ. ඊට පස්සේ නංගි මල්ලි ඔකට නම් දීලා තියෙනවා කොටසක්. ඒකේ මොකක්ද තියෙන්නේ? AX වර්ග දාන BX දාන C සමානයි බින්දේ මූල alpha beta ලෙස ගනිමු. PX වර්ග දාන QS දාන R සමානයි බින්දේ මූල alpha delta ලෙස ගමු. උතන මේ දෙකේ පොදු මූල තමයි මේ alpha කියන එක. ඊට පස්සේ ඔකට නම් දීලා තියෙනවා මොකද්ද? alpha beta සමාන C බෙදීමේ ఆల్ఫా డెల్టా సమానమే r బెదిం p. ఈ కానీ මේ එකක మూల గుణితය අනිත් එකේ మూల గుణితය මේ ආකාරයට අපිට ප්‍රකාශ කරන්න පුළුවන්. ඊට පස්සේ මොකද කරන්නේ? අපි නංගි නංගි මල්ලි මේකේ මොකද දාන්නේ? මෙතන සිදු කරන්නේ. මේකේ සිදු කරන නංගි මල්ලි දැන් පොදු మూලයක් තියෙනව නේද? පොදු మూලේ නොවන మూල දෙක භාවිත කරලා වර්ග සමීකරණයක් ගොඩනැගීම. කියන්නේ දැන් මේකේ පොදු మూලේ තමයි ఆల్ఫా කියලා හිතනවා. මෙන්න මේ బీటా සහ డెల్టా යන දෙකම භාවිත කරලා ඒ දෙක මූල වන වර්ග සමීකරණ කොට ගැනීම තමයි මෙතන එක. එතකොට ඔකට යන කරන්නේ දැන් අපි ඇල්ෆා හොයා ගත්තා. ඊපස්සේ මෙන්න මේ සම්බන්ධ සහ මේ සම්බන්ධය අතරින් අපිට පුළුවන් බීටා සහ ඩෙල්ටා හොයා ගන්න. එතකොට අපි ළඟට ධන වර්ග සමීකරණයක් හොයන පොදු ක්‍රමය මොකද? x වර්ග වෙන මූල එකතුව x ධන මූල ගුණිත. එතකොට ඔකට තියෙන්නේ මෙතනින් මේ දෙක සුළු කරලා බීටා සහ ඩෙල්ටා හොයාගෙන මූල එකතුව හොයාගෙන පිළිතුරයි මූල ගුණිතය පිළිතුරයි අරගෙන මෙතනට ආදේශ කළා බීටා සහ डेल्टा मूल वन वर्ग समीकरण लगा करना मेन में आकार तब नंगी मल्ली वर्ग समीकरण पौध मूल्य के अंदर तीन तीर को राष्ट्र का सिद्ध वाले हमें कुछ गाना का दान है मैं कहता हूँ करना तीर दिवने कॉटन गाना सोया करना हदन ने उत्साह कराना इतनी नंगी मल्ली मंगा तो किया दोनों देवी कोड़ से क्या वर्ग समीकरण पार में देवी कोड़ से किया दोनों प्रस्तुत करने तेरे ना के लिए इतना मैं के संबंध में हम किसी मौका लगा लो तो ना अनिवार्य फेसबुक पेज जगह रामा संबंध करने ये गेट लो निराकरण कर गए मैं के हम किसी पहले दिन तक ना अनिवार्य एक माँ संबंध कर गए मैं अनिवार्य कॉटन किया देना उपनी उत्साह धरना ये वगे पियो संबंध हम किसी कैटल तीन माँ फेसबुक पेज जगह संबंध करना पीलुला भागना पुलवा अदर पार अवसान उपसम शुभ दवसा।